පින්වතුනි, කරන කරන හැම පිනකදීම, කරන කරන හැම කුසලයකදීම සංසාර දුකෙන් නිදහස් වෙන්න ඕනෑ කියලා පතන්න. අනිත් හැම දෙයක්ම ලැබිලා තියෙනවා පින්වතුනි. දරුවන් නැති අය දරුවන් පතනවා. දරුවෝ ඇතිව කොයිතරම් ඉපදිලා තියෙනවද? එක්කෙනෙකුට දරුවෙක් නොවන කිසි කෙනෙක් මේ පෘථිවි මණ්ඩලේ නෑ. මේ හැම කෙනාම එක එක්කෙනාගේ දරුවෝ වෙලා ඉපදිලා තියෙනවා. දුවෙක් නොවුන පුතෙක් නොවුන කෙනෙක් නෑ. අම්මා නොවුන තාත්තා නොවුන කෙනෙක් නෑ. මේ පොළොවේ හිස තියපු නැති තැනක් නෑ. ගෙයක් හදාගත්ත නැති තැනක් නෑ මේ පෘථිවියේ අපි. ආය මොනවද පින්වතුනි පතන්නේ? ඉතින් මේ විදිහට ඒ නිසා හිතේ ඇතුලේ බලවත්ව මේ පින්කම් වලදී රඳවා ගන්න ඕන. මට සංසාර දුකෙන් නිදහස් වෙන්න ලැබේවා. පින්වතුනි, කරන කරන හැම පිනකදීම, කරන කරන හැම කුසලයකදීම සංසාර දුකෙන් නිදහස් වෙන්න ඕනෑ කියලා පතන්න. අනිත් හැම දෙයක්ම ලැබිලා තියෙනවා පින්වතුනි. දරුවන් නැති අය දරුවන් පතනවා. දරුවෝ ඇතිව කොයිතරම් ඉපදිලා තියෙනවද? එක්කෙනෙකුට දරුවෙක් නොවන කිසි කෙනෙක් මේ පෘථිවි මණ්ඩලේ නෑ. මේ හැම කෙනාම.